සුපුරුදු ලෙන්ගත ක්‍රමේ මගේ මැනික YouTube channel එකට මම අද ඔයාලා ගෙදරට අරන් එන්නේ පාන් වලින් හදාගන්න පුළුවන් රසවත් පුඩින් එකක්. ඔයාලට මේ පුඩින් එක ගෙදර තියෙන පහසු අමුද්‍රව්‍ය වලින් ඉක්මනටම ලිපේ ස්ටීම් කරලා හදාගන්න පුළුවන්. එහෙනම් දැන් අපි ගිහින් බලමු කොහොමද මේ රසවත් caramel palm pudding එක හදන්න කියලා. Hi my friends, welcome back to my YouTube channel. Today I am presenting to you how to make easy delicious bread pudding. You can easily make that delicious pudding. Now let's go and see what we need and how to prepare. අපි දැන් බලමු palm pudding එක හදන්න මොනවද ඕන කරන්නේ කියලා. මම අද අරගෙන තියෙන palm පිටි තුනක් මම භාවිත කරන්නේ whole meal palm. ඒ නිසා තමයි ටිකක් දුඹුරු පාටට තියෙන්නේ. Today I am using 3 slices of bread, 4 eggs, බිත්තර 4ක් අරගෙන තියෙනවා. ඒ වගේම අපිට සීනි ඕන කරනවා කැරමල් එකට සහ කිරි එකට මිශ්‍ර කරගන්න. We need sugar. ඒ වගේම වතුර මේස හැඳි 4ක් අරගෙන තියෙනවා. We need 4 tablespoon of water. ඒ වගේම කිරි කෝප් එකමාරක් අරගෙන තියෙනවා. I'm using 1.5 cup of milk. vanilla තේ හැඳි එකක් ඕන කරනවා. 1 teaspoon of vanilla essence. ඒ වගේම අපිට දහි බිඳු කීපයක් ඕන කරනවා. Also we need just little bit drop of lemon juice. අපි මුලින්ම සීනි ටික කැරමල් කරගමු. මම සීනි ටික එකතු කරගන්නවා. I'm adding 4 tablespoon of sugar. සීනි මේස හැඳි 4ක් එකතු කරගත්තා. ඒ වගේම වතුර මේස හැඳි 4ක් එකතු කරගමු. I'm adding water. Switch on the burn and bring to boil. ලිප on කරලා අපි දැන් සීනි ටික හොඳට කැරමල් කරගමු. තාමට කරකව ගන්න. Turn it like this. බලන්න ලස්සනයි. දැන් අපි මේ හදාගත්ත කැරමල් භාජනය නිවෙනකම් පැත්තකින් තියාගමු. Keep it aside till it cool. I have shredded the bread. Now I am putting into the blender. කෑලි වලට කඩාගත්ත පාන් ටික මම මේ විදිහට බ්ලෙන්ඩර් එකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. බලන්න පාන් කෑලි ටික අපි හොඳට කුඩු කරගත්තා. මේ විදිහට අපි අනිත් ටික හොඳට බ්ලෙන්ඩ් කරගමු. අපි ඔක්කොම පාන් ටික හොඳට ග්‍රයින්ඩ් කරගත්තා. pan එකක් ලිපේ තියලා අපි කිරි ටික හොඳට උණු කරගමු. get a pan and bring to boil. කිරි ටික හොඳට උණු වෙනවා. අපි දැන් ලිප ඔෆ් කරගමු. අපි දැන් කිරි ටික චුට්ටක් නිවා ගන්න පැත්තකින් තියමු. අපි දැන් බිත්තර ටික කඩාගෙන ඒ ටික හොඳට මික්ස් කරගමු. crack and mix in the bowl. මම සාමාන්‍යයෙන් බිත්තර එකපාරට අපි පුඩින් හදන භාජනයට දාගන්නේ නැහැ. මොකද බැරි වෙලාවට නරක් වෙච්ච බිත්තරයක් තිබුණොත් ඒ නිසා මම මේ වගේ වෙන වෙනම කඩලා තමයි එකතු කරන්නේ. mix them well. බිත්තර ටික හොඳට මේ වගේ mix කරගන්න. දැන් අපි vanilla essence ටිකත් එකතු කරනවා. Now we can add vanilla essence. ඒ වගේම දහි බිඳු ටිකක් එකතු කරගන්න. Also now we can add just little bit lemon juice or lime juice. ඉතින් එකතු කරලා හදාගන්න ඕනිම පොඩි එකකට දහි බිඳු කීපයක් එකතු කරාම බිත්තර වල එන පීලි ගඳ නැති වෙනවා. ඒකයි අපි මේ විදිහට lemon juice එකතු කරන්නේ. නැත්නම් දහි බිඳු කීපයක් එකතු කරන්නේ. If we add lemon juice or lime juice, we can reduce the order of egg. Mix well. හොඳින් කවලම් කරන්න ආයෙ සැරයක්. දැන් අපිට නිවාගත්ත කිරි ටිකත් එකතු කරන්න පුළුවන්. I'm adding now milk. පාන් කුඩු ටිකත් එකතු කරනවා. Now we can add bread crumbs. පාන් ටිකත් එකතු කරගෙන දැන් හොඳට මේ වගේ ආයෙත් කවලම් කරගන්න. දැන් අපි හදාගත්ත පුඩින් මිශ්‍රණය දැන් කැරමල් භාජනයට දාගන්නවා. Transfer the bread pudding mixture into the caramel bowl. මම මේ වගේ ඇලුමිනියම් ෆොයිල් එකක් අරගෙන මේ වගේ හොඳට කවර් කරගන්නවා. cover with aluminium foil. cover it well. steam කරගන්න භාජනයට වතුර ටිකක් මේ විදිහට එකතු කරන්න. add a little bit of water for steam pot. put pudding mold like this. ඉන් හදාගන්න භාජනයට වැඩිය ටිකක් ලොකු භාජනයක් අරගෙන ඒකට මේ විදිහට වතුර එකතු කරන්න. විනාඩි 30ක් 35ක් අපි මේ පුඩින් එක හොඳට ස්ටීම් කරගමු.
We steam it well. Now we can switch off the burn. Cover with the lid and steam 30 to 35 minutes. It's well. Now we can remove it. හොඳට ස්ටීම් වෙලා තියෙන්නේ. ඇලෙන මුකුත් නෑ මේ ස්ටික් එකේ. ඒ කියන්නේ අපේ පුඩින් එක හොඳට ස්ටීම් වුණා. දැන් අපිට මේක හොඳට නිවෙන්න ඇරලා ෆ්‍රිජ් එකේ දාගන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ දානකොට මතක ඇතුවම හොඳටම නිමුණට පස්සේ ෆ්‍රිජ් එකේ දාගන්න. මේ දුඹුරු පාටට තියෙන්නේ මම සම්පූර්ණ තිරිඟු පිටි පාවිච්චි කරපු පාන් වලින් හදපු නිසා. ඔයගොල්ලෝ සුදු පාන් පාවිච්චි කරන ඔයාලට එහෙම වෙන්නේ නැහැ. නමුත් පුද්ගලිකව මම සුදු පාන් මගේ ගෙදර පාවිච්චි කරන්නේ නැහැ. I am using whole milk bread. That's why it's little bit brown color is here. Now we can keep it aside till completely cool down. After it's completely cool down, you can put it in the fridge. ඔන්න මම දැන් පාන් පුඩින් එක අනිත් පැත්ත හරව ගන්න යන්නේ. බලන්නකෝ කොච්චර ලස්සනට අපි පාන් පුඩින් එක තියනවද කියලා. හරිම ලස්සනයි මේ බලන්න. ඔයාලට දැක්කම ආස හිතෙයි. See, it's how beautiful that our bread pudding completely look like cream caramel pudding. Actually, it's very creamy. It's look delicious. Now we can taste it. ඔයාලත් මේ වගේ රසබරස පාන් පුඩින් එකක් හදලා බලන්න. හරිම රසයි. It's so delicious. බලන්නකෝ කොයිතරම් ලස්සනකද ඉක්මනකට පහසුවෙන් අපි මේ පාන් පුඩින් එක හදාගත්තද කියලා. ඔයාලට මතකද කලින් මම ඉදිරිපත් කරපු ක්‍රීම් කැරමල් පුඩින් එක? ඒ තරම්ම ලස්සනට අපි අද මේ පාන් පුඩින් එකක් හදාගත්තා. බලන්නකෝ දැන් ඔයාලට ඉතාම පහසුවෙන් මේ පාන් පුඩින් එක ගෙදරදී හදලා බලන්න පුළුවන්. මම හිතනවා ඕගොල්ලන්ට ඒ ගැන හොඟක් තේරෙන්නේ නැති කියලා. ඒ වගේම පවුඩර් එකත් එක්ක හදලා බලලා මේ රස පාන් පුඩින් එක රස බලන්න. අපි ආය දවසක මේ වගේ රසවත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. See my friends how easily we make that delicious bread pudding. You can easily make that. If you have any leftover bread, you can make it easily. No need more ingredients. It is exactly like a cream caramel pudding, but we didn't use today condensed milk. We can easily make that delicious bread pudding. Now you can try out with your family. I like to know what your thoughts about my video. See you with another delicious video. I'm Manike. Have a good day. Thank you so much.